මෙතන ඉන්න ශිල්පිනීන් ගොඩාක් හැමෝම වගේ වේදිකාවෙන් ආරම්භ වෙච්ච කට්ටිය, වේදිකා නාට්‍ය ඔස්සේ තමන්ගේ හැකියාවන්, පුහුණුව, ඒ සියලු දේම එකතු කරගනිමින් පටන් ගත්ත පිරිසක් මෙතන ඉන්නේ. ඒ වගේම තමයි සායා කියන්නේ වේදිකාවෙන් ආරම්භ කරපු, වේදිකාවෙන් තමන්ගේ හැකියාවන්, රචනාව, අධ්‍යක්ෂණය මේ සියලු දේවල් එකතු කරගෙන, කැටි කරගෙන පටන් ගත්තු කෙනෙක්. ඉතින් මං හිතනවා මේ කොටු වේදිකා නාට්‍ය වගේම කොටු ටෙලි නාට්‍ය වගේම කොටු චිත්‍රපටයත් අති සාර්ථකව ජනගත වෙයි කියලා. මොකද මේ පිටපතෙත් ඒ පුදුමාකාර මිනිසුන් අල්ලා ගැනීමේ, ප්‍රේක්ෂකයන් අල්ලා ගැනීමේ හැකියාව මේ පිටපත තුළ සම්පූර්ණ ඒ නිර්මාණය තුළම අපි දකිනවා. ඉතින් ඒ නිසා ඒ වගේම සිරස ආයතනයටත් බොහෝම ස්තුතිවන්ත වෙනවා මේ නිර්මාණය මේ විදිහට දිගහරින්නට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. ඒ වගේම තමයි අපි සියලු දෙනාම එකතු වෙලා හොඳ නියම වැඩක් මෙතෙක් කාලයකට නොකරපු විදිහේ හොඳ වැඩක් කරන්න හැමෝටම ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබෙන්න කියලා සුබ පැතුම් එකතු කරනවා.